සුබ දවසක්. ඔයාලා එකතු වෙලා ඉන්නේ Introduction to HND Institute වීඩියෝ මාලාවේ තවත් එක් වීඩියෝවක් සමග. අපගේ පෙර වීඩියෝස් බලන්න නොහැකි වුණා නම් description එකේ ඇතුළත් කරලා තියෙනවා ඔබ වෙනුවෙන්. ඉතින් අද අපි ඔබ වෙනුවෙන් තොරතුරු ගෙන එන්නේ අනුරාධපුර උසස්තාක්ෂණ ආයතනය පිළිබඳව. අනුරාධපුර උසස්තාක්ෂණික අංශය SLIATE යටතේ එන ප්‍රධාන ආයතන අංශයකි. මෙය අනුරාධපුර සහ පොළොන්නරුව දිස්ත්‍රික්ක ආවරණය වන පරිදි උතුරු මැද පළාතේ ඇති එකම එක උසස්තාක්ෂණ ආයතනයයි. මධ්‍යම උතුර වයඹ සහ නැගෙනහිර පළාත්වලද සැලකිය යුතු සියලු ප්‍රමාණයක් පැමිණෙමින් සිටිතේ. ATI අනුරාධපුර කොටස 1996 දී අනුරාධපුර කාර්මික විද්‍යාලයේදී HND පූර්ණ කාලීන පාඨමාලාව හැදෑරීමෙන් ආරම්භ කරන ලදී. 2002 දී HND අර්ධ කාලීන පාඨමාලාව ආරම්භ කරන ලදී. පසුව 2006 දී HND in English අර්ධ කාලීන පාඨමාලාව හඳුන්වා දෙන ලදී. 2008 සිට 2010 දක්වා කාලය තුළ සතියන්ත කතිකාචාර්යවරුන් සමුපකාර ගොඩනැගිල්ලේ සහ වලසිංහ හරිචන්ද්‍ර විද්‍යාලයේ පැවැත්වූහ. 2011 දී ආයතනය විවෘත විශ්වවිද්‍යාලයට මාරු කරන ලද අතර පසුව 2012 දී අනුරාධපුර බැංකු නගරයේ හරිචන්ද්‍ර මාවතේ පුද්ගලික අංශය සතු ගොඩනැගිල්ල භෞතික සම්පත් නොමැතිව කුලියට දී ඇත. සුවිශාල කැපකිරීම සහ උත්සාහයන්ගෙන් පසු රජය පන්දිරගම නව පුත්තලම පාරේ ඉඩමක් ATI අංශය සඳහා ස්ථානයක් ලෙස ප්‍රකාශයට පත් කළ අතර අලුතින් ඉදි කරන ලද ගොඩනැගිලි 2014 අප උසස් තාක්ෂණ ආයතනයේ සිරවුන් මෙම ස්ථානයට මාරු කරන ලදී. මෙම උසස් තාක්ෂණ ආයතනය 1996 සිට 2014 දක්වා විවිධ ස්ථානවලදී කටයුතු සිදු කරන ලද අතර දැනට අලුතින් ඉදි කරන ලද ගොඩනැගිලි සමග ස්ථිර ස්ථානයක් ඇත. වර්තමානයේ එය උතුරු මැද පළාතේ විශාල සංඛ්‍යාවක් සිසුන්ට සහ උතුර, බටහිර, මධ්‍යම පළාත්, උතුරේ මායිම් ප්‍රදේශයේ සිසුන්ට සිය සේවය ලබා දී. එසේම ශිෂ්‍ය අයිතීන් සුරැකීමේදී මෙම සහෝදර සහෝදරයන් අරගල බිම තුළ දැවැන්ත කැපකිරීම කරමින් සුවිශේෂී මෙහෙවරක් අනාගත සිසු අයිතීන් තහවුරු කිරීම වෙනුවෙන් සිදු කර ඇත. මෙහිදී 2015 වසරේදී අධ්‍යාපන අයිතීන් රැක ගැනීම වෙනුවෙන් සිදු කර සිසු අරගලයේදී මෙහි සහෝදර සහෝදරයන් 8 දෙනෙකුට සිරගත වීමට හා නඩු පැවරුම් ලැබීමට පවා සිදුවිය. එම කැපකිරීම අවසානයේ එම සටන ජයග්‍රහණය කරගෙන ඒමට හැකිය. එසේම මහපොළ වැඩි කර ගැනීමට හා අනිකුත් ශිෂ්‍ය අයිතීන් වෙනුවෙන් මෙම සහෝදර සහෝදරයන් කරන්නා වූ කැපකිරීම අතිමහත්ය. High National Diploma in Accountancy HNDA, High National Diploma in Information Technology HND IT, High National Diploma in English HND in English, High National Diploma in Tourism and Hospitality Management HND TSN යන පාඨමාලා මෙම ආයතනයේ ක්‍රියාත්මක වේ. වරම් ප්‍රාප්ති වාර්ෂික අවුරුදුවල නිදහස් කුසලාන ක්‍රිකට් තරඟාවලිය, හැලෝවීන්, අවුරෝරා, Christmas Carol Function, English Day Talent Show, Eid Mubarak, ඇසට පෝදා වාර්ෂික දන්සල් වැඩසටහන්, Meditation Program, කප් රුක් පූජා, Holy Festival ආදී විවිධ වර්ණයන්ගෙන් යුත් වැඩසටහන් මෙම උසස් තාක්ෂණ ආයතනය තුළ කලා හා රසවින්දන කුසලතා, විනෝදාස්වාදය, ක්‍රීඩාව, සහෝදරත්වය මෙන්ම ආගමික යන සෑම අංශයක් තුළම ක්‍රියාකාරීව වැඩසටහන් සංවිධානය වීම සිදුවේ. මෙම ආයතනය සම්බන්ධ කර ගැනීමට අවශ්‍ය තොරතුරු අප විසින් මෙහි දක්වා තිබෙන අතර ඒ හරහා වුන් හා සම්බන්ධ වීමේ හැකියාව ඔබ සතුව ඇත. අවසාන වශයෙන් මෙම වැඩසටහන ගැන උසස් පෙළින් පසු විශ්වවිද්‍යාල ප්‍රවේශය වෙනුවෙන් හින දකින ඔබේ මිතුරන්වත් අමතක නොකර දැනුවත් කරන්න. නැවතත් ඊළඟ වීඩියෝවෙන් හමු වෙමු. එතෙක් අපගේ YouTube නාලිකාව subscribe කර bell icon එක click කර අප හා සම්බන්ධ වී සිටින්න. අපි HND Unity